හලෝ කොහොමද ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ කරා ඕගොල්ලන්ට මම ගේන්නේ මම කලින් වීඩියෝ එකක් ගෙනාවා මීට දවස් 5කට වගේ කලින් මෙන්න මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගෙනාවා. ඒ වීඩියෝ කරා බලන අයට මම කිව්වා Usdt Give එකක් දෙනවා කියලා. ඉතින් ඒ වීඩියෝ එකට කමෙන්ට් කරපු අයට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාලා වින් කරලා තියෙනවා නම් ඔයාලගේ රිවෝඩ් එක ලබා ගන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඒ බටන් එක ක්ලික් කරලා bell icon එකත් all කරලාම තියාගන්න. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තමයි මම ඕගලන්ට ගෙනාවේ USDT give එකක් දෙනවා කියලා. දවස් 5කට කලින් තමයි මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකක් මේ වෙනකන් ගේන්නත් බැරි වුණා. වැඩ වලට හිර වෙලා තිබ්බේ. ඉතින් මේ වීඩියෝ එක බලපුව ඔයාලට පුළුවන් මැසේජ් කරපු ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක හරහා ඔයාලට විනස්ලා අතරට තේරෙන්න. එහෙනම් අපි මේ වීඩියෝ එක බලමු කවුද විනස්ලා කියලා. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකට ගියාම කියන්න දෙයක් තියෙනවා. මේ වීඩියෝ එක කමෙන්ට් කරපු අය මෙන්න මෙතන බලා ගන්න පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරපු අය. ඉතින් මෙන්න මේ විදිහට මෙතන කමෙන්ට් දාලා තියෙනවානේ. එහෙම කමෙන්ට් දාලා තියෙන අය අතරේ එකම එක්කෙනා එකම ඊමේල් එක යූස් කරලා දැම්මට කමක් නැහැ. කමෙන්ට් දානවා නම් ඕන තරම් එකම ඊමේල් එකෙන් දාන්න. එකම account එකෙන්. හැබැයි එකම කෙනා එකම නමින් විවිධ account වලින් දාලා තියෙනවා. එහෙම දාන්න එපා. ඔයාලා කමෙන්ට් දානවා නම් වැඩිපුර කමෙන්ට් දාන්න එකම account එකකින්. මේ බලන්නකො මේ ඊමානි බ්‍රෝ කියන එක්කෙනා තව account එකකින් දාලා තියෙනවා. ඒ වගේම මේ කසුන් කියන දෙන්නෙක් ඉන්නවා මේ කසුන් කියන එක්කෙනෙකුයි තව වෙනම කසුන් කියලා එක්කෙනෙක් ඉන්නවා මෙන්න මේ විදියට. තව මේ ඊමානි ඔය ඒ විදියට දාන්න එපා. ඔයාලා කමෙන්ට් දානවා නම් එකම account එකෙන් දාන්න විවිධ ඊමේල් භාවිත කරලා විවිධ account හදාගෙන විවිධ account වලින් මේ විදියට කමෙන්ට් දාන්න එපා. ඔයාලට පුළුවන් ඉතින් ඔයාලට පුළුවන් මේ වින් chance එක වැඩි කරගන්න ගොඩක් කමෙන්ට් දාන්න. ඉතින් මෙහෙම account විවිධ account පාවිච්චි කරන්න නැතුව ඔයාලට පුළුවන් ගොඩක් කමෙන්ට් දාන්න මේ වීඩියෝ එකට යටින්. හරිද? එතකොට පුළුවන් ඔයාලට කමෙන්ට් ගාන වැඩි වෙන නිසා ඔයාලට වින් කරන්න chance එකක් තියෙනවා. ඒක නිසා ඔයාලා දානවා නම් ගොඩක් කමෙන්ට් දාන්න විවිධ account වලින් එකම පුද්ගලයා කමෙන්ට් දාන්න යන්න එපා. හරි. ඒක මතක් කරනවා ඉදිරි වීඩියෝ වලදීත් එහෙම වෙන්න තියන්න එපා. හරි එහෙනම් මම මේ වීඩියෝ එකේ link එක copy කර ගන්නවා. copy කරගෙන අපි යමු වෙනස්ලා තෝරන site එකට. හරි ඉතින් මේ විදිහට site එකට ඇවිල්ලා මම copy කරගත්ත link එක මෙන්න මෙතනින් paste කර ගන්නවා. paste කරලා මෙන්න මෙතන comment button එක click කර ගන්නවා. ඉතින් මේ විදිහට click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් comment 25ක් දාලා තියෙනවා. ඉතින් මම කිව්වේ වීඩියෝ එකේදී 10 දෙනෙක්ට USDT දෙන ගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතන start click කරලා වෙනස්ලා 10 දෙනා තෝරනවා. මෙන්න මේ විදිහට. ඉතින් පළවෙනි වෙන විදිහට මේ AI Academy කියන එක තමයි select උනේ. ඉතින් එයාට පුළුවන් මට TRC20 USDT address එක එහෙම නැත්නම් Binance account එකක් තියෙනවා නම් Binance එකේ email එක හෝ pay ID එක මට එවන්න. එතකොට පුළුවන් මට ලේසියෙන්ම ඔයාලගේ wallet එකට ඔයාලගේ අදාළ give එක ඔයාලට send කරන්න. හරි ඊට පස්සේ මේ විදිහට අපි දෙවෙනි විනය තෝරමු. හරි දෙවෙනි විනය මෙන්න මේ විදිහට මෙයා තමයි select උනේ. ඉතින් අපි දැන් ඊට පස්සේ තුන්වෙනි විනයට තෝරගන්න යමු. හරි තුන්වෙනි විනය මෙන්න මේ සෙනුර කියන එක්කෙනා තමයි ඒ අයට පුළුවන් මට ඔයාලගේ USDT address එක එහෙම නැත්නම් Binance එකේ email එක හෝ pay ID එක මට එවලා අදාළ reward එක ලබා ගන්න. හරි ඊට පස්සේ විනය අපි තෝරමු. හතරවෙනි විනය මෙන්න මේ විදිහට Shane official කියන එක්කෙනා තමයි හතරවෙනි විනය විදිහට තේරුනේ. ඊට පස්සේ පස්වෙනි විනය තෝරමු. පස්වෙනි විනය මෙන්න මේ
තුෂාර කියන එක්කෙනා තමයි තේරුනේ 5 වෙනි විනය විදියට. ඉතින් 6 වෙනි විනය විදියට මෙන්න මේ ප්‍රභා කියන එක්කෙනා තමයි තේරුනේ. අපි දැන් 7 වෙනි විනය තෝරමු. 7 වෙනි විනය විදියට මේ SL e-money bro කියන එක්කෙනා තමයි තේරුනේ. එතකොට 8 වෙනි විනය විදියට මේ PC creation කියන එක්කෙනා තමයි 8 වෙනි විනය විදියට තේරුනේ. 9 වෙනි විනය මේ විදියට තෝරගන්න යමු. එතකොට 9 වෙනි විනය විදියට මෙන්න මේ රංජිත් ජයා කියන එක්කෙනා තමයි තේරුනේ 9 වෙනි විනය විදියට. අවසාන විනය එහෙනම් නැත්නම් 10 වෙනි විනය විදියට කවුද තේරෙන්නේ කියලා අපි දැන් බලමු. හරි මෙයා ඉස්සලා තේරුණා. 10 වෙනි විනය විදියට මේ මధుරංග කියන එක්කෙනා තමයි තේරුනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඔයාලටත් පුළුවන් ඔයාලා ජයග්‍රහණය කරලා නැත්නම් ඔයාලා මේ පස්සේ වීඩියෝ එක බලනවා නම් ඔයාලටත් පුළුවන් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් මේ වගේ giveaway දිනා ගන්න. හරි ඉතින් ඔයාලා ඊමානි කරන්න ආස ඔන්ලයින් හරහා මුදල් උපයන්න ආස අය ඉන්නවා නම් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ WhatsApp group එක තියෙනවා. ඒකට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. මම පළවෙනි pin comment එකේ දාලා තියන්නම් WhatsApp group එකේ link එක. ඒ group එකට join වුණොත් ඔයාලට පුළුවන් ඉක්මනින්ම එන site ඔයාලට ඉක්මනින්ම register වෙලා වැඩ ටික කරගන්න. ඉතින් ඒ site වලින් ඔයාලට ඉක්මනින්ම earn කරගන්න පුළුවන්. මොකද මේ YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් අනිවාර්යෙන් WhatsApp එකේ link එක වැටෙනවා. ඒක නිසා WhatsApp එකට join වෙලා ඉන්න කට්ටියට ගොඩක් වාසි වෙයි. ඉතින් එකත් මතක් කරන ගමන් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.